සතුට සැනසුම් පිරි වාසනාවන්ත දවසක්. සෙනෙහබර ඔයාලා හැමෝටම. මේ අපේ ගෙවතු වගාව. දවල් කෑම වේලට මේකරල් මාළුවක් හදාගන්න, මේකරල් ටිකක් කඩාගන්න යාවේ. ඒ එක්කලා මැල්ලුමකට මුකුණු වෙන ටිකකුත් කඩාගමුකෝ. මේ තියෙන්නේ මගේ කරවිල වැල. මේ අපේ මඤ්ඤො කකොටුව. ඔන්න බලාගන්නකෝ මේ අපි කඩාගත්ත මේ කරලුයි මුකුළු වෙන්නයි. පොල් ටිකකුත් ගාගෙනිමු නේද? මන් දවල් කෑමට හදාගන්නේ සැමන්, පරිප්පු, මේකරල් එක්ක මුකුණු වෙන්න මැල්ලුමක්. එහෙනම් මාළු පිණිවලට අවශ්‍ය පහේ ටිකක් දාගමුකෝ. මං පරිප්පු වලට කහ ටිකක් විතරයි එකතු කරගන්නේ. එතකොට පරිප්පු වල රස හොඳට දැනෙනවා. ඔන්න මං මුකුණු වෙන්න මැල්ලුමට දාගන්න පහේ ටික කොටලා හොඳට කලවම් කරගත්තා. අද විවේකී ඉරිදා දවසක්. ඒ හින්දා හවස් වරුවේ මහරගම ලේඩිජේකට ගියා. ඇත්තටම කියනම් මගේ දුවලා දෙන්නට ඇඳුම් වගයක් ගන්න. ඒ අතරේ ඔයාලටත් වැදගත් වෙයි කියලා හිතලා නිවසට අවශ්‍ය භාණ්ඩ ටිකක් පෙන්වන්න හිතුණා. ඉතින් එහෙනම් බලාගෙන ඉන්නකෝ.
ඇත්තටම මං අද ඔයාලත් එක්ක එකතුනේ shopping vlog එකක් විදියට මේ ටික ඔයාලට පෙන්වන්න හිතාගෙනමයි. බලන්නකො වැදගත් වෙනවද කියලා. එහෙනම් මගේ මේ වීඩියෝ එකත් නැරඹුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කැමති නම් මාව subscribe කරලා bell icon එකත් click කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලා ගන්න share කරන්න. කමෙන්ට් එකක් දාලා මාත් එක්ක අදහස් බෙදා ගන්නත් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්නම්. සතුටින් පරිස්සමින් ඉන්න.